Excuse me. මට භාවනා කරන්න ඩොක්ටර් කෙනෙක් ගාවට දාන්න. තුවාල වුණාද? හැප්පුණා හැප්පුණා. ඉන්න බෑ මැරෙන්න ඇරලා තියෙන්නේ මේක. ටක් ගාලා ඩොක්ටර් කෙනෙක් ළඟට දාන්න. මේ ෆෝම් එක පුරවලා දෙන්න. ෆෝම් පුරව ඉන්නේ කොහොමද? මගේ අත් දෙක මේ තුවාල වෙලා තියෙන්නේ. ඉන්නකෝ මම පුරවලා දෙන්නම්. මෙච්චර ඉන්න. සර්ගේ උප්පැන්න සහතිකය පොඩ්ඩක් දෙන්න මට. උප්පැන්න සහතිකය යන යන තැන අරන් යනවා කියලා හිතුවද බං? උප්පැන්න සහතිකයක් නෑ මගේ ළඟ. එහෙම නෙමෙයි මනුස්සයෝ යන යන තැන උප්පැන්න සහතිකය අරන් යන්න ඕනේ තමයි. හදිස්සියක් වුණොත්. උප්පැන්න සහතිකය මොකටද ඕනේ? නෑ උප්පැන්න සහතිකයක් නෑ මගේ ළඟ. කොහොමද හැප්පුණේ? කැලණියදි කැලණියදි. පන්සලට එහාද මෙහාද? පන්සලට එහාද මෙහාද? මාව ටක් ගාලා හොස්පිටල් එකට ගිහින් දාන්න. එහෙම කරන්න බෑනේ. මේක ප්‍රයිවට් හොස්පිටල් එකක්. මේකේ කරන්න ඕනේ ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට කරන්න ඕනේ. සර් එහෙනම් ගිහලා අතනින් හාන්සි වෙන්නකෝ. මේ සර් මෙතන සයින් එකක් දාලා යන්න. සයින් කරන්න කොහොම මගේ අත් දෙක බෑනේ ලියන්න බෑනේ. සයින් එක දාන්න බැරි නම් ෆිංගර් ප්‍රින්ට් එක හරි තියනවා මනුස්සයෝ. අයියෝ අම්මෝ. අම්මෝ. සර් අපේ මේ ෆොටෝකොපි මැෂින් එක කැරලා මේ මේකේ ප්‍රින්ට් අවුට් එකක් අරන් එන්න ඕන. මොකක්? සර් මේ ඔහොම යන්න බෑ සර්. මේ සර්ගේ බොඩි එක බාර දෙන්න මේ කොලේ අස්සනක් දාලා යන්න. ආ!